What's up boys and girls, ඉතින් ඔන්න එහෙනම් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ budget gaming keyboard එකක unboxing and review එක. ඉතින් මේ keyboard එක තමයි Havit KB866L කියන multifunction backlight gaming keyboard එක. එහෙනම් අපි යමු review එකට. හරි friends, ඉතින් අපි මුලින්ම box එකේ ඉස්සරහින් බලුවම ඔයගලන්ට දකුණු පැත්තේ උඩින් බලා ගන්න පුළුවන් multifunction backlight gaming keyboard කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි අපිට මේකේ මැද්දෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ keyboard එකේ picture එකක්. ඒ වගේම තමයි ඊට යටින් අපිට බලා ගන්න පුළුවන් 19 anti ghosting keys enable free control කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට box එකේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් මේ create for game කියලා ගහලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේකේ model number එක බලා ගන්න පුළුවන් KB866L multifunction backlight gaming keyboard කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ දාලා තියෙනවා cool shape light කියලා දාලා තියෙනවා function multimedia keys කියලා දාලා තියෙනවා. ඉතින් මේකේ features වගේ ඔයගලන්ට මේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. හරි friends, ඉතින් අපි දැන් මේ keyboard එක unbox කරගත්තාම ඔයගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් අපේ keyboard එක මේ වගේ cover එකක් ඇතුලේ දාලා තියෙනවා. ඉතින් අපි මේ cover එකත් එක්ක keyboard එක එළියට ගත්තොත් ඔයගලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ keyboard එකේ warranty card එක. ඉතින් ඒකත් පැත්තෙන් තියාගෙන අපි දැන් යමු අපේ keyboard එකට. හරි friends, ඉතින් අපි මේ keyboard එක cover එකකින් එළියට ගත්තාම ඔයගලන්ට ලස්සනට මේ විදිහට keyboard එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ design එක ගැන කතා කරද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක බැලුමට plastic design එකක් එක්ක තියෙනවා. ඉතින් කළු සහ රතු වලින් ඔයගලන්ට මේ keyboard එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි friends මේකේ ඔයගලන්ට design එක පොඩක් gaming look එකකටත් බාර වෙන්න මේගොල්ලෝ මේක හදලා තිනවා. ඒ වගේම තමයි මේකේ side එකෙන් බලුවම ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ඔයගලන්ට keyboard එක ටිකක් උස්සලා තියාගන්න අවශ්‍ය වෙන විදිහට පිටිපස්සෙන් bracket දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝ දාගත්තාම ඔයගලන්ට keyboard එක මේ විදිහට පොඩ්ඩක් angle එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ keyboard එකේ keys ගැන කතා කරාම මේකේ අතට feel වෙන ඉතාමත් හොඳ keys ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට මේකේ multi function ඒ කියන්නේ ඔයගලන්ට අවශ්‍ය වෙන ඔයගලන්ගේ මොකක් හරි music එකක් play කරන්න එහෙම නැත්නම් සද්ද අඩුවටි කරන්න ඒ keys උත් ඔයගලන්ට මේකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි friends, ඉතින් අපි මේක දැන් wire එක ගැන කතා කරොත් මේක ඔයගලන්ට USB cable එකක් බලා ගන්න පුළුවන්. ඉතින් braided cable එකක් නෙමෙයිනේ, නමුත් හොඳ quality cable එකක් ඔයගලන්ට මේකෙදි බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා මේක PC එකට connect කරගත්තාම ඔයාලන්ට මේ විදිය RGB backlight එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ඔයගලන්ට RGB එකේ color එක වෙනස් කර ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් ඔයාලට මේක brightness එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊටත් අමතරව ඔයගලන්ට මේක breathing mode එකට දාගන්න පුළුවන්. ඒ කියන්නේ light එක නිවිනිවිපත් වෙන විදියට සහ ඒ නිවිනිවිපත් වෙන speed එකත් ඔයගලන්ට මේකේ වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ අපිට තියෙන backlight එක function key එකත් එක්ක මාරු කරගන්න තියෙන key combines ටික. ඉතින් මේකේ ඔයගොල්ලෝ function key එකත් එක්ක LED key එක මෙන්න මේ press කරොත් මේ විදිහට ඔයගලන්ට මේක breathing effect එකට දා ගන්න පුළුවන්. ඊටත් අමතරව function key එකත් එක්ක ඔයගොල්ලන්ට page up down වගේ වෙනස් කරොත් ඔයගලන්ට මේකේ brightness එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊටත් අමතරව ඔයගොල්ලෝගේ function key එකත් එක්ක plus සහ minus keys press කරොත් ඔයගලන්ට මේකේ තියෙන speed එක කියන්නේ breathing speed එක වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් friends, ඔයාලට මේ keyboard එක gaming වලට පට්ටම හොඳ keyboard එකක්. ඉතින් මේක ඇත්තටම ගොඩක් අඩු මුදලකට ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයගලන්ට රුපියල් 3300කට වගේ මුදලකට Cyberbot Technologies ආයතනයෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා description එකේ ඔයගලන්ට Cyberbot Technologies ආයතනයේ Facebook link එක වගේම WhatsApp link එක දාලා තියන්නම්. හරි friends, එහෙනම් ඉතින් ඔයාලත් මේ keyboard එක use කරන කෙනා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment එකක් දාන්න යන්න ඔයාලගේ experience එක. ඒ වගේම තමයි ඊළඟ වීඩියෝ එකෙන් unbox and review කරන්න ඕනේ මොකක්ද කියලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න.